Hi Anju. කොච්චර මේ පැත්තට බල. ඈ? මාරේ හින්දලා එනකොට ගන්න. ඇයි ඔය ඔතන ඉඳන් ගන්න හොඳ නැද්ද? කවුලක් නෑ. ඔගේ ටී-ෂර්ට් එක ලස්සනයි. මේක ඉතින් thank you. Just do it. Let's do it. හායි කොහොමද ඔයාලට? මං අද ඔයාලව එකගෙන යන්නේ ඔස්ට්‍රේලියාවේ තියෙන ලස්සන වෝටර්ෆෝල් එකක් බලන්න. Wallaman Falls. ඉතින් මං හිතන්නේ මේක මට විශේෂයි වගේම ඔයගලන්ටත් ගොඩක් ලොකු එක්ස්පීරියන්ස් එකක් වෙයි. මොකද මේක වර්ල්ඩ් හෙරිටේජ් එකක් නිසා. ඉතින් අපි හැමෝම ආසයිනේ ලස්සන වෝටර්ෆෝල්ස් බලන්න. ඉතින් ලංකාවෙත් අපිට ඒ වගේ දේවල් ගොඩක් බලන්න තියෙන නිසා මං හිතනවා ලංකාවේ ඉන්න ඔයාලට ඔස්ට්‍රේලියාවේ මේ වගේ වර්ල්ඩ් හෙරිටේජ් එකක් දකින්න හම්බ වෙනවා කියන්නේ ඔයගලන්ටත් අලුත් එක්ස්පීරියන්ස් එකක් වෙයි. ඒක මටත් හරිම ලස්සන අත්දැකීමක් වුණා. ඉතින් අපි ටවුන්ස්විල් ඉඳන් තමයි මේ ගමන පටන් ගත්තේ. අපේ ටවුන්ස්විල් ඉඳන් Wallaman Falls වලට පැය 2:00ක් විතර කාලයක් යනවා එතනට යන්න. ඉතින් රෝඩ් ට්‍රිප්ස් වලට කොහොමත් මං ආසයිනේ. ඉතින් මං හරිම ආසාවෙන් ලෑස්ති වෙන ට්‍රිප් එකක් තමයි මේ Wallaman Falls බලන්න යන ට්‍රිප් එක. මේක වර්ල්ඩ් හෙරිටේජ් එකක් නිසා ඉතින් ඔයගලන්ට ආසතින් තවත් මේ ගැන විස්තර දැනගන්න. ඉතින් ඔයගලන්ට පුළුවන් Google search කරලා බලන්න. search කරන්න Wallaman Falls කියලා. එතකොට ඔයාට පුළුවන් ඔයා ආස කරන තව informations මේ ගැන දැනගන්න. ඉතින් Wallaman Falls බලන්න යනකොට තවත් ඔන්න වෝටර්ෆෝල් එකක් තියෙනවා කියලා අපි දැක්කා. ඉතින් අපි ඒක බලන්න යනකොට මාර වැඩක් තමයි උනේ. මම හිතුවා එක වෝටර්ෆෝල් එකක් බලන්න යනකොට තවත් වෝටර්ෆෝල් එකක් අපිට බලන්න පුළුවන් නේ කියලා. හැබැයි ඉතින් ඇත්තටම මෙන්න මේ වගේ තත්වයක් තමයි ඒ වෝටර්ෆෝල් එක බලන්න යද්දි තිබුණේ. බලන්නකෝ ෆ්ලඩින් වෙලා. ඉතින් මං හිතන්නේ මේ වෝටර්ෆෝල් එක බලන්න යන්න බෑ. ඒ රෝඩ්ස් ඔක්කොම ක්ලෝස්ඩ්. හරි අපි යන් ඉස්සරහට.
ඔන්න අපි දැන් වොලමන් වෝටර්ෆෝල්ස් වලට ළඟටම ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ වෝටර්ෆෝල් එක ගොඩාක්ම විශේෂ වෙන්නේ මම ඔයගලන්ට කලිනුත් කිව්වා වගේ මේක වර්ල්ඩ් හෙරිටේජ් එකක්. ඕස්ට්‍රේලියාවේ තියෙන විශේෂම වෝටර්ෆෝල් එකක්. Australia's tallest single drop waterfall එක කියන්නේ මේක තමයි. ඉතින් ඔයගලන්ට මේ ගැන වැඩි විස්තර දැනගන්න පුළුවන් Google search කරලා බලන්න. ඉතින් අද මගේ වීඩියෝ එකේ මං එක්ස්පීරියන්ස් කරපු විදිහ ඔයාලත් එක්ක ෂෙයා කරන්න. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට ගොඩාක් විශේෂ වෙයි කියලා. මොකද අපි ලංකාවේ අපිට ඉතින් ලස්සන ගොඩාක් waterfalls තියෙනවානේ. ඉතින් ඕස්ට්‍රේලියාවේ තියෙන විශේෂම waterfall එකක් බලන්න යන එක මටත් ලොකු එක්ස්පීරියන්ස් එකක්. වගේම මං හිතනවා ඔයගොල්ලොත් මේ වීඩියෝ එක මේ waterfall එක ගොඩක් එන්ජොයි කරයි කියලා. එහෙනම් අපි යමු ඉස්සරහට. ඉස්සරහට තව ගොඩක් දේවල් ඔයගලන්ට බලන්න තියෙනවා. විශේෂම දේ තමයි අපි දැන් මේ රෝඩ්ස් වලින් ගිහිල්ලා අපිට කිලෝමීටර්ස් 27ක්ම මේ වොලමන් ෆෝල්ස් ලුකවුට් එකට යනකම්ම ඊට පස්සේ අපිට දිගටම යන්න තියෙන්නේ මෙන්න මේ වගේ කැලයක් ඇතුලෙන්. කිලෝමීටර්ස් 27ක් විතර. ඉතින් තනිකරම කැලාවක් මැද්දෙන් තමයි යන්න තියෙන්නේ. හරිම ලස්සනයි. ඔයගලන්ට පේනම ඇති. ඉතින් මේ වගේ එක්ස්පීරියන්ස් එකක් අපි ඕස්ට්‍රේලියාවේ ඇවිල්ලා ගන්නවා කියන්නේ මං හිතන්නේ හස්බන්ඩ්ටයි මටයි හරිම ලොකු අත්දැකීමක් වුණා. ඉතින් බලන්නකෝ මේ අපි ඉස්සරහට යනකොට මෙන්න මේ වගේ තමයි තනිකරම පාර දෙපැත්තේ ලස්සනට ගස් ටික. ඉතින් කිලෝමීටර්ස් 27ක් කන්ද උඩට යනවා කියන්නේ ඉතින් මේක ලේසි නැහැ. ලේසි තමයි අපි වාහනේ යන නිසා. ඒනට ඉතින් කැලයක් මැදින් යනවා කියන්නේ කිලෝමීටර්ස් 27ක් විතර නේද? කන්ද උඩටම යන්නත් ඕනේනේ. ඉතින් බලන්නකෝ හරිම ලස්සනයි.
ඔයාලට මේ වීඩියෝ එක බලනකොට මේ එන්වයරන්මන්ට් එක දකිනකොට ලංකාවේ කොහේ හරි මතක් වෙනවද? ලංකාවේ මොන වගේ පැත්තක්ද ඔයාලට මතක් වෙන්නේ? ඔයාට ඒ කොහොමද මතක් වෙන්නේ? මේක දකිනකොට ඒ වගේ මතකයකට යනවා කියලා කොහේ හරි මතක් වෙනවා නම් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් වොලමන් ෆෝල්ස් වලට තව ඔන්න අපිට තව දුරක් යන්න තියෙනවා. දැන් මේ අපි කන්ද උඩට යන ගමන් ඉන්නේ. දිගටම ඉතින් මේ කැලෑව තමයි. හරි. දැන් ඔන්න අපි ඇවිල්ලා ඉන්නේ ළඟටම. අපි යමුකෝ ඉස්සරහට. ඔන්න අපි ආව ලොකේෂන් එකට. හරිම ලස්සනයි. මේ තමයි වොලමන් ෆෝල්ස්. මේ තමයි Australia's tallest single drop waterfall. අපිට තවත් කිලෝමීටර්ස් 2ක් පල්ලයට බැස්සම වෝටර්ෆෝල් එක පල්ලෙහාටම යන්න පුළුවන්. වෝටර්ෆෝල් එක ළඟටම යන්න පුළුවන්. නේද කොහොමරි මම කැප් එකක් වට්ටගත්තා. හොඳ වෙලාවට ට්‍රයිපෝඩ් එකේ පිටිට අම්චි මට අරන් දුන්න කැප් එක. මොකද අපිට කොහෙන්වත් එළියට බහින්න බෑ. මොකද හරිම ඒ කියන්නේ පරිස්සමෙන් යන්න ඕනේ. ලිස්සලා ගියොත් ඉතින් පෙල්ලලා යනවා. හරි ඉතින් කොහොමරි කැප් එකක් අරන් දුන්නා. මේ මැප් එකේ පෙන්නන්නේ අපි කොතනද ඉන්නේ කියලා. හරි ඉතින් වීඩියෝ එක එන්ඩ් කරන්න හදන එන්ඩ් එකේදීත් මම ඔන්න ලස්සන මේ වෝටර්ෆෝල් එක වොලමන් ෆෝල්ස් ඔයගලන්ට මම බලන්න පොඩි වීඩියෝ ක්ලිප් එකක් ඇඩ් කරා. මං හිතන්නේ ඔයගොල්ලොත් ගොඩාක් එන්ජොයි කරන්න ඇති කියලා. මොකද ඕස්ට්‍රේලියාවේ තියෙන හරි ලස්සන වෝටර්ෆෝල් එකක්. ඉතින් ඔයගලන්ටත් මේක අලුත් එක්ස්පීරියන්ස් එකක් වෙයි. ඔයගොල්ලෝ එන්ජොයි කරයි අනිවාර්යෙන්. ඉතින් වෝටර්ෆෝල් එක බැලුවා. දැන් ඉතින් අපි යන්නයි හදන්නේ. මොකද අපි ඉක්මනට යන්න ඕනේ. මම ඔයගලන්ට කිව්වනේ කැලෑව ඇතුලෙන් අපි කිලෝමීටර් 27ක් විතර උඩට ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් ඔන්න දැන් අපි යනවා. මොකද හිතන්නේ? ලස්සනයි නේද? වොලමන් ෆෝල්ස්.
ඉතින් ඔයගොල්ලෝ කොහොමද එන්ජොයි කරේ කියලා කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්. ඉතින් මං හිතනවා ඕස්ට්‍රේලියාවේ ඉන්න අපිත් ගොඩක් හරි වාසනාවන්තයි කියලා. මොකද මේ වගේ දේවල් අපිට දකින්න මේ වගේ වර්ල්ඩ් හෙරිටේජ්. ඉතින් ඒ වගේ දේවල් දකින්න මං හිතන්නේ හස්බන්ඩ්ටත් තෑන්ක් කරනවා මාව එක්කගෙන ආවට. ඉතින් එයා දන්නවනේ මං ගොඩක් ඇවිදින්න ආසයි කියලා. ඉතින් එයා මාව එක්කගෙන ආවා බෑ කියන්නේ නැතුව. ඔන්න ඊළඟට අපිට තියෙන චැලෙන්ජ් එක. හරි පරිස්සමින් එන්න ඕනි. මෙන්න මෙයාලා හරියට ඉන්නවා පාරේ. මොකද එළියත් අඩුයිනේ. ඒ නිසා ඉතින් පරිස්සමෙන් ඩ්‍රයිව් කරන්න ඕනේ. එහෙනම් thank you so much මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු හැමෝටම. ඉතින් මේ වගේ ලංකාවේ ඉන්න ඔයාලට විශේෂ වූ දේවල් ඕස්ට්‍රේලියාවේ තියෙන විශේෂ දේවල් මම අනිවාර්යෙන් අරගෙන එන්න. ඉතින් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. Thank you so much මාව subscribe කරලා මගේ videos බලලා comment කරනවා හැමෝටම ගොඩක් ආදරේ. ඉතින් එහෙනම් thank you so much පරිස්සමෙන් ඉන්න. ආයෙ දවසක ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙමු. bye.